ආයිබෝවන් ශයින් ටෙක් YouTube චැනල් එකට සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. Adobe Photoshop මුළු setup සරලව සිංහලෙන් අද වීඩියෝ එකකින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද Photoshop ඉන්ටර්ෆේස් එක ඉතාම කාර්යක්ෂමව ඔයා පාවිච්චි කරන්නේ කියලා. මේකට අපි දැනගන්න ඕනේ මේ ඉන්ටර්ෆේස් එකේ තියෙන දේවල්. මං අංක එක විදිහට තෝරාගත්තේ මෙන්න මේ canvas එක. canvas එක කියන්නේ ඔයා යමක් අඳින්නේ පේන් කරන්නේ ඩිසයින් කරන්න මෙන්න මේ මැද තියෙන canvas එකේ. ඔයා කරන ඩිසයින් එක ගොඩක් වෙලාම ගත කරන්නේ මේ canvas එක තුල. මේ canvas එකේ කරන සියලුම දේවල් රෙකෝඩ් වෙන්නේ මෙන්න මේ layer panel එකේ. මේ layer panel එක වගේ machine එකේ තියෙන Photoshop වල interface එකේ පෙන්වන්න නැත්තම් මෙන්න මේ window කියන එක ක්ලික් කරලා layers කියන මේ ලිස්ට් එකේ මෙන්න මේක තෝරාගන්න. ඒක එහෙම අමාරු නම් F7 කියන කීබෝඩ් බටන් එක ප්‍රෙස් කරලා layer panel එක ඉන්ටර්ෆේස් එකට ගන්න පුළුවන්. මෙන්න මේ canvas එකයි මෙන්න මේ layer panel එක අතර තියෙන්නේ අන්‍යෝන්‍ය බැඳීමක්. තරම මේ canvas එකේ කරන සියලුම දේවල් පියවරෙන් පියවර මේ layer panel එකේ රෙකෝඩ් වෙනවා. උදාහරණයක් විදියට මම මෙතන රවුමක් අඳිනවා මෙන්න මේක උඩ. එතකොට මෙතන ellipse 1 කියලා layer panel එකේ සටහන් වෙනවා. ඔයා මොනවා කරත් layer panel එකේ layer එකක් විදියට ඉදිරියට එම පියවරවල් සටහන් වෙනවා. ඊට පස්සේ මම තුන්වෙනිට කතා කරන්නේ මෙන්න මේ tool bar එක ගැන. tool bar එකේ තමයි ඔයා canvas එකේ කරන ඩිසයින් වලට අදාළ tool තියෙන්නේ. tool ගොඩක් තියෙනවා. මේ උඩම තියෙන්නේ move tool එක. දැන් select කරලා තියෙන්නේ move tool එක. යටින් තියෙන tool ගොඩක් තියෙනවා. ඒ වගේ අපි පස්සේ සවිස්තරات කතා කරමු. ඊට පස්සේ මෙන්න හතරවෙනියට මේ උඩින්ම තියෙන menu bar එක හඳුන්වන්න පුළුවන්. ඒකේ එක features සහ option ගොඩක් තියෙනවා. ඒ ගැන කතා කරන්න පුළුවන් ඉදිරියට එන වීඩියෝ වලින්. ඊට පස්සේ මෙන්න මේ ඊට යටින් මෙන්න මෙතන තියෙනවා option bar එක. ඒක තමයි අංක 5. option bar එක කියන්නේ මෙන්න මේ tool ඔයාලට පේනවා ඇති මෙතන මම tool එක select කරද්දි මෙතන option bar එක වෙනස් වෙනවා. ඒක tool එක ගානේ ඔය කියන්නේ මේ tool වල තියෙන දේවල් modify කරන්න වෙන option තමයි මේ option bar එකේ පෙන්වන්නේ. අපි ඉදිරියට මේ ගැන ගොඩක් දේවල් කතා කරමු. ඔයාලට තේරෙනවා ඇති මේ Photoshop interface එකේ මම සඳහන් කරපු දේවල් අවසරක් මතක් කරගන්න. අංක 1 canvas එක, අංක 2 layer panel එක, අංක 3 tool bar එක, අංක 4 menu system එක, එහෙම නැත්නම් menu bar එක, අංක 5 option bar එක. අපි තව ඉදිරියටත් වීඩියෝ එකකින් හමු වෙනවා. එතකන් සියලු දෙනාටම